අතේ තියෙන පුංචි ගානට මැලේසියා ගිහිල්ලා ඉගෙන ගන්න ගමන් ඩිග්‍රියක් ඩිප්ලෝමා එකක් කරන ගමන් තව පහසුකම් ගොඩක් හම්බ වෙනවා. ඉන්ටර්නෙට් එකේ ඉඳන් නිකන් හම්බ වෙන්නේ නේ. අනිවාර්යයෙන්. කවුද ඔයාලා? අපි යුනයිටඩ් හොලිඩේස්. දැන් යුනයිටඩ් හොලිඩේස් එක්ක එකතු වෙන ඔබට කිසිම සුදුසුකමක් නැතුව මැලේසියා යන්න පුළුවන්. මැලේසියා ගිහිල්ලා ඩිග්‍රියක් කරන්න පුළුවන්, ඩිප්ලෝමා එකක් කරන්න පුළුවන්. කීයක් වගේ ගාණක්ද යන්නේ? මොනවද හම්බ වෙන දේවල්? ලක්ෂ 21ක් වගේ අඩු මුදලක් තමයි යන්නේ. අපි ගානේ ගොඩාක් දේවල් ඔයාලට ලබා ගන්න පුළුවන්. පැකේජස් පටන් ගන්න ලක්ෂ 21කින්. ඊට වඩා ඉහළ ඒවත් තියෙනවා. තියෙනවා. ඩිප්ලෝමා නම් ඩිප්ලෝමා, ඩිග්‍රී නම් ඩිග්‍රී, PhD නම් PhD, masters නම් මාස්ටර්ස්, එකී මෙකී නොකී ඕනම අධ්‍යාපනික සුදුසුකමක් ඔබට ලබා ගන්න මැලේසියා ගිහිල්ලා රස්සාවක් කරන ගමන් පුළුවන්. රස්සාවක් කරද්දි පඩි හම්බ වෙනවා. අනිවාර්යයෙන් ලක්ෂ 2ක් වගේ මුදලක් ඔයාලට ඉගෙන ගන්න ගමන් අතට ලබා ගන්න පුළුවන්. එතකොට මැලේසියාවේ මොනවද කරන ඩිග්‍රීස් ඩිප්ලෝමාස් මොනවද විස්තර? ඔයාලට PhD, diploma, degrees, masters වගේ ඕනම දෙයක් ලෝකේ තියෙන හොඳම යුනිවර්සිටිස් වලට ගිහින් ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. මොකද්ද හම්බ වෙන කැම්පස් එකක් කියන්න බලන්න. මැලේසියා වල තියෙන ලෝකේ තියෙන හොඳම කැම්පස් එකක් වන ඇල්ෆා යුනිවර්සිටි එකෙන් ඔයාලට අධ්‍යාපනය ලබන්න අවස්ථාව තියෙනවා. එතකොට මේ ඇල්ෆා කියන යුනිවර්සිටි එක මැලේසියාවේ රෙකග්නයිස් යුනිවර්සිටි එකක්ද? පිළිගත් එකක්ද? අනිවාර්යෙන්. මැලේසියා විතරක් නෙමෙයි මුළු ලෝකෙම. ලෝකෙම. එතකොට මේ යුනිවර්සිටි එකට ගිහිල්ලා ඔබේ උසස් අධ්‍යාපන සිහිනය සැබෑ කරගන්නවා වගේම ඕනනම් සෙටල් වෙන්නත් පුළුවන්. හම්බ කරලා තමන්ගේ ජීවිතේ ඉදිරියත් එතනින්ම කරගන්න පුළුවන් නේ. අනිවාර්යෙන්. හම්බ කරනවට වඩා සෙටල් වෙන එක තමයි වැදගත් වෙන්නේ. සෙටල් වෙන්න ජීවිතේ ගේමක් ගහනවා. මැලේසියා ගිහිල්ලා එතනින් සල්ලි හොයාගෙන මෙහෙ ඇවිල්ලා ඕනනම් ලංකාවේ වුණත් වැජ වෙන්න පුළුවන්. අනිවාර්යෙන්. අධ්‍යාපනය නම්බර් 1, අධ්‍යාපනය මුලින්ම ඕනේ. ඒක නිසා මේ ඩිග්‍රී ඩිප්ලෝමා එක ඔළුවේ තියාගෙන මැලේසියා යන්න යුනයිටඩ් හොලිඩේස් එක්ක සෙට් වෙන්න. දැන්ම WhatsApp එකක් දාන්න කොහොමද සම්බන්ධ වෙන්නේ? ඔව් අනිවාර්යෙන් WhatsApp හරහා ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වීමේ අවස්ථාව තියෙනවා. ඕනම කෙනෙකුට කතා කරන්න රට යන්න අවස්ථාව දෙනවා ඔයගොල්ලෝ මැලේසියාවේ. අනිවාර්යෙන්. කිසිම සුදුසුකමක් ඕනේ නැහැ. O level හෝ A level කරලා තිබුණාම හොඳටම ඇති. හොඳටම ඇති. ඔයත් මැලේසියා සීනේ හැබෑ කරගන්න දැන්ම WhatsApp එකක් දාන්න.